චේතනා, චේතනා, මේ ඉන්නේ චේතනා, සානකගේ වයිෆ්. කතා කරාද? ඔයා මගේ මේ ලාචුව ඇවිස්සුවද? මම පිස්සු දානේ. මගේ කොණ්ඩේ යනවා කියලා දන්නවද? ඒකට මම මොනවද ගාන්නේ කියලා දන්නවද? සැටිනි එකනේ. හැමදාම උදේට 0.5ක් මම එක දිගට ගෑව දවස් 29ක්. අද ගාන්න හොයද්දි බඩු නෑ. මං ඔයාගේ ලාච්චුව අවුස්සන්නේ නෑ අනේ. එතකොට මොකද්ද මේකට උනේ? බහිරවෙක් ගත්ත කියලාද කියන්නේ? ඔයාගේ ඔය ලාච්චුව මං මාස ගානකින් ඇරලවත් බලලා නෑ. හැබැයි පොඩි එකා නම් ඊයේ මේ පැත්තේ කැරකුණා. මොනවා? හිච්චා? ඒ මෙහා පියතුමනි, ඊයේ මගේ ලාච්චුව ඇවිස්සුවද? පුරුතල් කියලා තියෙනව නේද මගේ බඩු අදින්න එපා කියලා? මේ මේ ලාච්චුවේ තිබිලා මොන හරි ගත්තද? මොන හරි ගත්තද? කිච්චට මම කොහොමද කියලා තියෙන්නේ? ගත්ත බඩුව?